අද ඔයාලා ඇවිල්ලා ඉන්නේ මේ Dino එකකින් දාපු අලුත්ම වීඩියෝ එකකටයි. අද මම ඔයාලට පෙන්නන්න යන්නේ HD quality හොඳ wallpaper, ලස්සන හොඳ wallpaper HD quality, ඒ වගේම ringtone, හොඳ අලුත් ringtone කොහොමද මේ ෆෝන් එකට download කරගන්න කියලා. ඉස්සෙල්ලා ඔයාලට මම පෙන්නන්නම් app එකක්. ඒ app එක ඔයාලා install කරගන්න. මෙතන ගිහලා zedge කියලා search කරන්න. search කරලා මේක install කරන්න. මේ app එක install කරන්න link එක description එකේ තියෙනවා. ඕන්න open කරලා අද බලා ගන්න පුළුවන් මේ app එක. නොමිලේ මේ ඇවිල්ලා advertisements වලට චුට්ටක් add වෙනවා, එච්චරම නෑ. ඒ ad වලට ඔයාලට ඕන නැති කරගන්න පුළුවන්. මාසෙට ඩොලර් 0.99යි එහෙම ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙතන wallpaper තියෙනවා. ඔයාලට search කරගන්න පුළුවන් මොකක්ද කියලා. මොන wallpaper එක. මෙතන categories තියෙනවා. මේ category වලින් ඔයාලට wallpaper තියෙනවා. මේකේ ඔයාලට පේනවා ඇති super wallpapers තියෙනවා. මෙතන HD quality ඔක්කොම HD quality wallpapers තියෙනවා. ඒ වගේම ඔයාලට මෙතන ගියාම අර video wallpapers ගන්න පුළුවන්. මේ මෙතන video wallpapers කියන්නේ live wallpapers. ඒකට තව වචනයක් කියනවා නම් live wallpapers. බලන්න මෙන්න මේ වගේ super wallpapers ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තව තියෙනවා ඔයාලට ringtones. මෙන්න මෙතන තියෙනවා ringtones. ඒකේ ringtones දැන් ඇඩ් එකක් යනවා. එහෙම ඇඩ් එනකොට මේ ඇඩ් එක ක්‍රොස් කරගන්න ඕනේ. ඕන්න ඒක නැති කරගන්න පුළුවන් මේ subscription එකක් දාලා. ඔයාලට පේනවා ඇතිද? දැන් ringtone තියෙනවා. ඒ වගේම ඔයාලට notification sounds මෙතන අලුත් ඒවා තියෙනවා. පේනවා ඇතිද? අන්න ඇඩ් එකක් තිබුණා. මේ වගේ notification sounds ඔයාලට ගන්න පුළුවන්. හරි. දැන් එච්චරයි අදට. ඔයාලා ගිහලා install කරගන්න මේ zedge කියන app එක. එහෙම HD quality wallpaper, live wallpaper, ringtone, notification sounds වගේ જાති ගන්න පුළුවන්. ඒක අප්ග්‍රේඩ් වෙන්නක් තියෙනවා. අප්ග්‍රේඩ් වුණාට පස්සේ ඔයාලට icon මේ theme එක මාරු කරගන්නත් පුළුවන් වෙනවා. හරි. එච්චර අදට subscribe කරගන්න, like එකක් දෙන්න, එහෙම මට support එකක් දෙන්න, යාළුවන්ට share කරන්න please. හරි. thank you.